Hi everyone, welcome back to SL Beauty. ඉතින් ඔන්න අදත් අරන් ඇවිල්ලා තියෙනවා ඕගොල්ලෝ ගොඩක් හොයන සහ ඕගලන්ට ගොඩක් වැදගත් වන වීඩියෝ එකක්. ඉතින් මේ දවස්වල ගොඩක් ලොකු මුදලක් වියදම් කරලා හොඳ ක්‍රීම් එකක් ගන්න බැරුව දුකින් ඉන්න ඔයාලට තමයි මෙන්න මේ ක්‍රීම් එක. මේක ඔයගලන්ට ගෙදරදීම හදා ගන්න පුළුවන්. වීඩියෝ එකේ අපි හදන්නේ turmeric saffron anti-aging ක්‍රීම් එකක්. ඉතින් මේ ක්‍රීම් එක හදන්න අවශ්‍ය ingredients 3යි තියෙන්නේ. ඒ වගේම ඔයගලන්ට optional එහෙමත් නැත්නම් ඔයගලන්ට කැමති නම් පුළුවන් නම් විතරක් දාගන්න ingredients 3කුත් මම අද add කරනවා. ඉතින් ඒ ingredients 3 ඔයගොල්ලෝ කැමති නම් විතරක් යොදා ගන්න ඕනේ. මේ ක්‍රීම් එක ගොඩාක් හොඳ ප්‍රතිඵල ගේන ක්‍රීම් එකක්. මේකට යොදා ගන්න අමුද්‍රව්‍යත් ඒ වගේම ගොඩාක් හොඳ අමුද්‍රව්‍ය. ඉතින් තවත් වෙලා ඉන්නතුව අපි බලමු අවශ්‍ය දේවල් මොනවාද කියලා. මේන් ඉන්ග්‍රීඩියන්ට්ස් 3ක් තියෙනවා කිව්වා. ඒකෙන් ප්‍රධානම ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි මේ කස්තුරි කහ. කස්තුරි කහ මම මෙතනදී අරන් තියනවා තේ හැඳි කාලකුත් භාගිකුත් අතර ප්‍රමාණයක්. ඒක ඉතින් ඔයගොල්ලෝ කැමති විදිහට යොදා ගන්න පුළුවන්. කහ පාටට ගොඩක් කැමති නම් මීට වඩා චුට්ටක් වැඩි කර ගන්නත් පුළුවන්. ඔයගොල්ලෝ අකමැති නම් චුට්ටක් අඩු කරගෙනත් දාගන්න පුළුවන්. ඉතින් next main ingredient එක තමයි saffron. එහෙමත් නැත්නම් කුංකුම. ඉතින් මම මේ වගේ ප්‍රමාණයක් අරන් තියනවා තේ හැඳි භාගයක් වගේ ප්‍රමාණයක්. විශේෂයෙන්ම කියන්න ඕනේ saffron මිලදී ගන්නකොට ඒවල ප්‍රමිතිය අනිවාර්යයෙන්ම බලන්න ඕනේ. හොඳ විශ්වාසවන්ත තැනකින් පමණක් මිලදී ගන්න. අනිත් එක කියන්න ඕනේ උසස් ප්‍රමිතියෙන් යුක්ත saffron අඳුරගන්නේ ඒවා වතුර එකකට ඇලෝ වෙරා ජෙල් වලට වගේ දාපුවම ඒවා එක පාරටම රතු පාට වෙන්නේ නැහැ. විනාඩි 10ක් පැය කාලක් විතර ගියාට පස්සේ තමයි ඒක රතු පාට තැඹිලි පාට වගේ පාටක් එන්නේ. කලරින් වගේ දෙයක් මික්ස් කරලා නම් තමයි එක පාරටම තද රතු පාටක් එන්නේ. ඊළඟ මේන් ඉන්ග්‍රීඩියන්ට් එක තමයි මේ තියෙන්නේ. හාල් පිටි. සුදු හාල් පිටි තමයි මම අරන් තියෙන්නේ. තේ හැන්දක ප්‍රමාණයක් මම පුරෝල තේ හැන්දක් තමයි ගත්තේ. ඔයාලගේ ගෙදර මේ වෙලාවේ හාල් පිටි නැත්නම් ඔයගලන්ට පුළුවන් සුදු කැකුළු හෝ රතු කැකුළු හොඳට ග්‍රයින්ඩ් කරලා කුඩු කරගෙන මේ සඳහා භාවිතා කරන්න. මේන් ඉන්ග්‍රීඩියන්ට්ස් ඉවරයි. මේවා ඔයගලන්ට කැමති නම් තියනවා නම් යොදා ගන්න පුළුවන්. රෝස් වෝටර් මම බින්දු කිහිපයක් යොදා ගන්නේ. මම අද පාවිච්චි කරන්නේ බංජරාස් එකේ රෝස් වෝටර් එක. එහෙමත් නැත්නම් ඔයගලන්ට ගෙදර හදාගත්ත ඒවා තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. මම වීඩියෝ එකක් දාලා තියෙනවා කොහොමද ගෙදරම රෝස මල් වතුර එහෙමත් නැත්නම් රෝස මල් මිස්ට් එකක් හදාගන්න කියලා. බැලුවේ නැත්නම් ඒකත් ගිහිල්ලා බලන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඊළඟට ටී ට්‍රී ඔයිල් මම දාගන්නවා. තෙල් සහිත සමක් නම් ඇක්නි ප්‍රෝන් ස්කින් එකක් නම් තියෙන්නේ අනිවාර්යෙන්ම යොදා ගන්න. ටී ට්‍රී ඔයිල් හොයාගන්න අමාරුයි නම් ඕගලන්ට මේ වෙනුවට දෙහි පාවිච්චි කරන්න පුළුවන්. දෙහි දැම්මොත් ක්‍රීම් එක ඔයගලන්ට දවස් 2ක් 3ක් වගේ තමයි පාවිච්චි කරන්න වෙන්නේ. මොකද දෙහිවල පව එක තියෙන්නේ ඒ වගේ කාලයක් වෙන නිසා. ඊළඟ අත්‍යවශ්‍ය නොවන අමුද්‍රව්‍ය විදිහට මම පාවිච්චි කරන්නේ රෝස් හිප් ඔයිල්. මම බින්දු 3ක් වගේ ප්‍රමාණයක් තමයි යොදා ගන්නේ. ඉතින් ඔයගලන් ගාව රෝස් හිප් ඔයිල් නැත්නම් ඔයගලන්ට මේ වෙනුවට විටමින් E කැප්සියුල් එකක් හරි එහෙමත් නැත්නම් ඔයාට තියෙන වියලි සමක් නම් ඔයාට වර්ජින් කොකනට් ඔයිල් හරි ඔලිව් ඔයිල් හරි මේ වෙනුවට භාවිතා කරන්න පුළුවන්. හැබැයි ඔයාට තියෙන්නේ ඔයිලි ස්කින් එකක් නම් ඔයගොල්ලෝ මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ගොඩක් අඩු ප්‍රමාණයක් යොදා ගන්න වග බලා ගන්න.
අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම මම ගත්ත saffron ටික හොඳ පිරිසිදු පොඩි කතුරක් භාවිතා කරලා මම චූටි කෑලි වලට කපනවා. ඒකට හේතුව එතකොට ඒ හැම චූටි කෑල්ලකින්ම අපිට අවශ්‍ය හොඳම ප්‍රතිඵල ගන්න නිසා. මෙන්න මේ ආකාරයට කපා ගන්න ඕනේ. ඊළඟට මම කරන්නේ rose water බිංදු 5ක් වගේ ප්‍රමාණයක් මේ saffron වලට දාගන්නවා. හේතුව අපි දැන් ඊළඟ ටික හදාගෙන එනකන් මේක හොඳින් පෙඟිලා ඒකේ සාරය උරාගෙන තියෙන්න ඕනේ. ඉතින් ඒ නිසා මම ඒකට බිංදු කිහිපයක් දාලා හොඳින් මික්ස් කරලා තියනවා. ඊළඟට පිරිසිදු non-stick pan එකක් අරගෙන ඒකට මේ හාල් පිටි ටික මම දාගන්නවා. ඉන් පස්සේ මම ගෑස් එක ඔන් කරනවා. මතක තියාගන්න මේ ඔක්කොම කරන්න ඕනේ මද ගින්දරේ. දැන් මේකට මම වතුර කෝප භාගයක් වගේ ප්‍රමාණයක් යොදා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ හොඳට මික්ස් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට හොඳින් මික්ස් කරගන්න ඕන. බුබුලු දාමෙන් හොඳ තික් ක්‍රීම් එකක් වගේ වෙනකන් මික්ස් කරගන්න ඕන. මේ පේනව නේද? මෙන්න මේ වගේ ක්‍රීම් එකක් ආකාරයෙන් වෙන්න ඕනේ. හරි. ඒක මම මෙටල් පෙරණ එකක් ආධාරයෙන් පෙරාගෙන තමයි මේ අරගෙන තියෙන්නේ. පෙරාගත්තේ නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. මං ආයෙත් මේක හොඳින් මික්ස් කරගන්නවා මෙන්න මේ විදිහට. දැන් මම අර රෝස වතුර දාලා පෙඟෙන්න තිබ්බ saffron එක මේකට දාගන්නවා. මම නැවතත් මේක හොඳින් මික්ස් කරගන්නවා. පේනවනේ මං කලින් කිව්ව කලෙක ඇවිල්ලා තියෙනවා. හොඳ පැහැදිලි තැඹිලි පාටක් කහ පාටක් වගේ පාටක් ඇවිල්ලා තියෙනවා. ඊළඟට මේන් ඉන්ග්‍රීඩියන්ට් එකක් වෙන කස්තුරි කහ මම මේකට දාගන්නවා. මං කලින් කිව්වනේ මම මෙතනදී අරන් තියෙන්නේ තේ හැඳි භාගයක් කියලා. ඉතින් මම මේක ටිකෙන් ටික එකතු කරගන්න ගමන් හොඳින් මික්ස් කරගන්නවා. ඊළඟට මම ටී ට්‍රී ඔයිල් එක ඇඩ් කරගන්නවා බිංදු 2ක් 3ක්. ඉතින් මං කිව්වා මතකයිනේ මේක ඔයිලි ස්කින් එකක් ඇක්නි ප්‍රෝන් ස්කින් එකක් තියෙන අයට අනිවාර්ය ස්ටෙප් එකක්. එහෙමත් නැත්නම් ඔයගලන්ට ලයිම් ජූස් වගේ දෙයක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම රෝස් හිප් ඔයිල් එකෙනුත් බිංදු 3ක් වගේ ප්‍රමාණයක් යොදා ගන්නවා. ඉතින් ඔයිලි ස්කින් එකක් නම් තියෙන්නේ අනිවාර්යෙන්ම මේ වගේ ඔයිල්ස් ඔයගොල්ලෝ ගොඩාක් වැඩි කරගන්න එපා. මං කියවනේ ඔයාට තියෙන ඩ්‍රයි ස්කින් එකක් වගේ නම් මේ වෙනුවට ඔයාට විටමින් E කැප්සියුල් එකක්, වර්ජින් කොකොනට් ඔයිල්, ඔලිව් ඔයිල් වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඔන්න හොඳට මික්ස් කරගත්තායින් පස්සේ අපි අපේ ක්‍රීම් එක හදලා ඉවරයි. මතකයිනේ මොකද්ද මේකේ නම? Kasturi Saffron Anti-Aging Whitening and Brightening Face Cream එක තමයි මේ. එකෙන් ඔයාලගේ ස්කින් එක හොඳට හයිඩ්‍රේට් කරනවා. ඒ වගේම කහ පාට ලස්සන දිදුලන සමක් ලබා දෙනවා. ඒ වගේම wrinkles වගේ දේවල් ගොඩාක් අවම කරනවා. ඇසට කළු වීම, dark spots, pigmentation වගේ තත්ත්ව සුව කරනවා. pimples වගේ තියෙනවා නම් ඒව වලට මේකෙන් ට්‍රීට් කරනවා. ලාංකික අපේ සමට ගැලපෙන රන්වන් දිදුලන පැහැපත් සමක් ලබා ගන්න මේ ක්‍රීම් එක ගාලා බලන්න. අනිවාර්යෙන්ම හොඳ ප්‍රතිඵල තියෙනවා. මේක ස්ටෝර් කරන විදිය ගැන කතා කරොත් එහෙම මේ ක්‍රීම් එක ෆ්‍රිජ් එකේ දාලා තියාගන්න ඕන. මේක දවස් 5ක විතර කාලයක් තියාගන්න පුළුවන්. හැබැයි ඔයාලා ටී ට්‍රී ඔයිල් වෙනුවට යූස් කරේ දෙහිනම් මේක තියාගන්න පුළුවන් වෙන්නේ දවස් 2ක කාලයක් පමණයි.
ඔයගොල්ලෝ එක දිගට පාවිච්චි කරාට ප්‍රශ්නයක් නැහැ මේකේ ඉන්ග්‍රීඩියන්ට්ස් හොඳ නිසා. නයිට් ක්‍රීම් එකක් විදියට යූස් කරනවා නම් ගොඩාක් හොඳයි. මතක තියාගන්න ඔයගොල්ලෝ මේක දවල් කාලේට ඇප්ලයි කරනවා නම් අනිවාර්යෙන්ම මේක උඩින් සන්ස්ක්‍රීම් එකක් ඇප්ලයි කරන්න. මම නම් රෙකමන්ඩ් කරන්නේ නයිට් ටයිම් එකේ මේක යූස් කරන්න. මේක රැට මුහුණේ ඇප්ලයි කරලා ඔයගලන්ට නිදාගෙන පසුවදා හොදලා දාන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔයගලන්ට මේක ගාලා පැය දෙක තුනකින් හොදලා දාලා නිින්දට යන්නත් පුළුවන්. මේක ගාපු ගමම වුණත් ලස්සන කහ පාටක් එනවා ඔයගලන්ගේ සමට. ඔයාලත් මේ ක්‍රීම් එක හදලා බලන්න. අනිවාර්යයෙන්ම හොඳ ප්‍රතිඵල ලැබෙයි. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරන්නත්, කමෙන්ට් කරන්නත්, මගේ channel එක subscribe කරලා නැත්නම් තාම subscribe කරන්නත් අමතක කරන්න එපා. මං මීට කලින් කියලා දුන්න instant whitening face cream එකත් instant brightening face pack එකත් යන videos මේකේ description එකේ දාලා තියන්නම්. කැමති නම් බලන්න. Thanks for watching. See you in the next video. Bye.